අපි මේ වීඩියෝ එකකින් කතා කරමු හයිඩ්‍රජන් හේලයිඩ් වල ආම්ලිකතාව සහ තාපාංක විචලනය සම්බන්ධයෙන්. අපි මුලින්ම කතා කරමු හයිඩ්‍රජන් හේලයිඩ් වල ආම්ලිකතාව සම්බන්ධයෙන්. ඒතකොට ආම්ලිකතාව සම්බන්ධයෙන් කතා කරනකොට අපි දන්නවා හයිඩ්‍රජන් හේලයිඩ් තියෙන්නේ HF, ඒ කියන්නේ හයිඩ්‍රජන් ෆ්ලෝරයිඩ්, ඊට පස්සේ හයිඩ්‍රජන් ක්ලෝරයිඩ්, ඊට පස්සේ හයිඩ්‍රජන් බ්‍රෝමයිඩ්, අවසාන වශයෙන් හයිඩ්‍රජන් අයඩයිඩ්. අපි එහෙමනම් ඊළඟට බලමු මේ හයිඩ්‍රජන් හේලයිඩ් වල බන්ධන දිග සම්බන්ධයෙන්. එතකොට HF අණුවේ බන්ධන දිගට වඩා HCl අණුවේ බන්ධන දිග වැඩි. ඉන්පසු මේ Cl අණුවේ බන්ධන දිගට වඩා HBr අණුවේ බන්ධන දිග වැඩි වෙනවා. ඉන්පසු මේ HI වල බන්ධන දිග වැඩි වෙන්න ඕන HBr වල බන්ධන දිගට වඩා. අපි ඒතර සැලකුවොත් මේ HF නැත්නම් හයිඩ්‍රජන් හේලයිඩ් වල බන්ධන ස්වභාවය සම්බන්ධයෙන් මේ හයිඩ්‍රජන් විසින් එකස් කාක්ෂිකයෙන් ඉලෙක්ට්‍රෝන දායක කරනවා. ඒතකොට මේ ෆ්ලූරින් වලින් 2p කාක්ෂිකයෙන් තමයි ඉලෙක්ට්‍රෝන දායක කරන්නේ මේ HF බන්ධනය සාධන. එතකොට මේ HCl සැලකුවොත් ඒත් එහා සමානයි හයිඩ්‍රජන් එකස් වලින් ක්ලෝරින් වලින් 3p වලින් තමයි ඉලෙක්ට්‍රෝන දායක කරන්නේ. ඉන්පසු අපි HBr අණුව සැලකුවොත් එකස් කාක්ෂිකයෙන් තමයි ඉලෙක්ට්‍රෝන දායක කරන්නේ. ඉන්පසු HBr විසින් 4p කාක්ෂිකයෙන් තමයි ඉලෙක්ට්‍රෝන දායක කරන්නේ. ඉන්පසු මේ හයිඩ්‍රජන් අයඩයිඩ් වල 1s සහ අයඩින් වලින් 5p කියන කාක්ෂිකයෙන් ඉලෙක්ට්‍රෝන දායක කරනවා. ඒතර අපි සැලකුවොත් කාණ්ඩයේ පහළට බන්ධන දිග වැඩි වෙනවා. බන්ධන දිග වැඩි වෙනවා. ඒතර අපි දන්නවා බන්ධන දිග වැඩි වෙනකොට බන්ධන ශක්තිය අඩු වෙනවා. ඒතර මේ තියරියට අනුව තමයි අපි දැන් මේ අවස්ථාවේදී ආම්ලිකතාව විචලනය සම්බන්ධයෙන් කතා කරන්නේ. අපි ඒතර ගත්තොත් කාණ්ඩයේ පහළට බන්ධන දිග වැඩි වෙනවා. එහෙමනම් බන්ධන ශක්තිය මොකද්ද වෙන්න ඕන? මේ අපි ඉගෙන ගත්ත තියරියට අනුව කාණ්ඩයේ පහළට බන්ධන ශක්තිය අඩු වෙන්න ඕන. ඒතර බන්ධන ශක්තිය අඩු වෙනවා නම් මොකද්ද වෙන්නේ? මේ ප්ලස් නිදහස් කිරීමේ හැකියාව කාණ්ඩයේ පහළට වැඩි වෙන්න ඕන. එතකොට අපි දන්නවා ළමයි ආම්ලිකතාව කියන්නේ H+ නිදහස් කිරීමේ හැකියාව. එහෙමනම් H+ නිදහස් කිරීමේ හැකියාව වැඩි නම් ආම්ලිකතාව වැඩි වෙනවා. එහෙමනම් කාණ්ඩයේ පහළට ආම්ලිකතාව වැඩි වෙන්න ඕන. එහෙමනම් අපි සැලකුවොත් හයිඩ්‍රජන් අයඩයිඩ් වල ආම්ලිකතාව වැඩි හයිඩ්‍රජන් බ්‍රෝමයිඩ් වල ආම්ලිකතාවට වඩා. එතකොට හයිඩ්‍රජන් බ්‍රෝමයිඩ් වල ආම්ලිකතාව වැඩි HCl වල ආම්ලිකතාවයට වඩා. එතකොට HF තමයි මේ අවස්ථාවේදී ආම්ලිකතාව අඩුතම අම්ලය. එතකොට මේ HF අපිට හඳුන්වන්න පුළුවන් දුබල අම්ලයක් වශයෙන්. අපි pH පාඩමේදී මේ HF සම්බන්ධයෙන් අධ්‍යයනය කරනවා. ඒ වගේම අපි සලකුම් මෙන්න මේ අවස්ථාවත්. එතකොට මේ අවස්ථාවේදී මම මේ අම්ල හතරෙන්ම ලබා ගන්නවා 0.1 ඝන ඩෙසිමීටර මවුල සාන්ද්‍රණයක් සහිත ද්‍රාවණ හතරක්. එතකොට අපි ආම්ලිකතාව සැලකුවොත් ඒ ද්‍රාවණ හතරේ මෙන්න මේ ආකාරයට තමයි ආම්ලිකතාව වෙනස් වෙන්නේ. HI වල ආම්ලිකතාව සමාන HBr වල ආම්ලිකතාවයට. එතකොට HBr වල ආම්ලිකතාව සමාන HCl වල ආම්ලිකතාවයට. නමුත් ඒට වඩා හොඟා කුඩායි ආම්ලිකතාව හයිඩ්‍රජන් ෆ්ලූරයිඩ් වල. ඒට ප්‍රධානතම හේතුව තමයි අපි කලින් සඳහන් කරා වගේ හයිඩ්‍රජන් ෆ්ලූරයිඩ් කියන්නේ දුබල අම්ලයක්. අපි එහෙමනම් දෙවෙනුව කතා කරමු හයිඩ්‍රජන් හේලයිඩ් වල තාපාංකයේ සම්බන්ධය. ඒතර තාපාංකයේ සම්බන්ධයෙන් කතා කරනකොට අපි HF අණුව සැලකුවොත් එහි තියෙන ඉතා ප්‍රබල හයිඩ්‍රජන් බන්ධන. ඒතර අපි දන්නවා ඉතා ප්‍රබල හයිඩ්‍රජන් බන්ධන පවතිනවා නම් මොකද්ද සිද්ධ වෙන්නේ? තාපාංකයේ ඉහළ වෙනවා. ඒ වගේම අපි සැලකුවොත් මේ HCl, HBr සහ HI කියන අම්ල තුන්දෙනා මේ අම්ල තුන්දෙනාගේ හයිඩ්‍රජන් බන්ධන ප්‍රබලතාව ආසන්න වශයෙන් සමාන වෙනවා. එහෙමනම් අපිට මේ HCl, HBr, HI කියන සංයෝග තුන්දෙනාගේ තාපාංක සලකනවා නම් අපි ඒගොල්ලන්ගේ මෞලික ස්කන්ධ වලින් තමයි තාපාංක විචලනය අධ්‍යයනය කරන්නේ. එතකොට අපි දන්නවා මොකද්ද තාපාංකය අනුලෝමව සමානුපාතිකයි මෞලික ස්කන්ධයට. ඒ කියන්නේ මෞලික ස්කන්ධය වැඩි වෙන විට තාපාංකයත් වැඩි වෙනවා. එහෙමනම් අපි මේ සංයෝග හතර දිනාගේ තාපාංකය සැලකුවොත් මෙන්න මේ ආකාරයට තමයි විචලනය වෙන්නේ. තාපාංකයේ ඉහළතම වෙන්නේ HF අණුවේ. එයා මොකද එයාගේ ප්‍රබල හයිඩ්‍රජන් බන්ධන තියෙන නිසා. එතකොට HCl සැලකුවොත් ඊටම ශනිකව අඩුවීමක් දක්වනවා HF වලට සාපේක්ෂව. ඉන්පසු HCl වල ඉඳන් අපි සැලකුවොත්
HBr සහ HI දක්වා මෙන්න මේ ආකාරයට තාපාංකය වැඩි වෙනවා. මොකද මෞලික ස්කන්ධය වැඩි වීම නිසා. එතකොට මම කලින් සඳහන් කරා වගේම HF වල තාපාංක ඉහළතම වෙන්න හේතුව එයාගේ ප්‍රබල හයිඩ්‍රජන් බන්ධන පැවතීම. ඉන්පසු HCl සිට HI දක්වා තාපාංකය වැඩි වෙන්න හේතුව මෞලික ස්කන්ධය වැඩි වීම. එතකොට අපි දන්නවා මෙම තියරියට අනුව මෞලික ස්කන්ධය වැඩි වෙන විට තාපාංකය වැඩි වෙනවා.